ආයිබෝන් සුබ දවසක් වේවා. අද මම රේන්දයක් ගොතන්න ආවේ. දැන් මම මේ මුල ටික ගොතාගෙන තියෙන්නේ. මේ ටික ඔයගොල්ලන්ට මුල පාඩම් වලින් බලන්න. මෙතන මම ගොතලා තියෙන්නේ 9යි 3යි ඊට පස්සේ 6ක් ගොතලා අනිත් පැත්ත හරවලා 3ක් ගොතලා දාලා දෙවට පිරවිල්ලකින් සම්බන්ධ කරලා ඊට පස්සේ ආයෙ 3ක් ගොතලා ඇදීමේ ගෙතුමකින් සම්බන්ධ කරලා ඊට පස්සේ 9ක් ගොතලා ඊට පස්සේ 3ක් ඒක දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කරලා 3ක් ගොතලා දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කරලා තියෙන්නේ. දැන් මේ මුල් පාඩම් ඔයගොල්ලෝ දන්නවා. දැන් මේවා දන්නේ නැති අය ඒ වීඩියෝස් බලලා ඉගෙන ගන්න. ඔයගොල්ලන්ට මොනවද දැනගන්න තියෙනවා නම් පාන්ති කමෙන්ට් එකක් දාන්න. මෙතනදී ආය 3ක් ගොතා ගන්න. දැන් මේ ඕන් අලුත් එක තමයි මේ යන්නේ. මෙතනදී 3ක් ගොතා ගන්න. ඊට පස්සේ මේ මෙතන මේ 6 එකට දෙපට පෙරවිලි 4ක් දාන්න. මේ විදිහට ඊට පස්සේ මෙතන දංගල් දෙකක් ගොතා ගන්න. ඊට පස්සේ මේක අනිත් පැත්ත හරවන්න. අනිත් පැත්ත හරවලා මේ මෙතන දෙපට පිරවිල්ල දාපු එකේ හිඩසට මේ බලන්න මේකේ මේ දෙපට පිරවිල්ල දාපු එකේ මේ මෙතන හිඩසට දෙපට පිරවිල්ලක් දාන්න. ඊළඟ එකේ මේ හිඩසට දාගෙන යන්න දෙපට පිරවිල්ල. ඊළඟ එකත් මේ දෙපට පිරවිල්ලට මේ හිඩසට දාගෙන යන්න දෙපට පිරවිල්ල. ඊට පස්සේ තව අමතරව එකක් වැඩිපුර මෙතන අයිනට දාන්න. මේ විදිහටම ඊට පස්සේ මෙතනදී දංගල් 3ක් ගොතා ගන්න. 3යි මේ 3 හිඩසට දාන්න දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කරන්න. ආයෙ 3ක් ගොතන්න. නැවතත් දෙපට පිරවිල්ලකින් එතනටම සම්බන්ධ කරන්න. මේ විදිහට. ඊට පස්සේ ආයෙ දංගල් 3යි. ඇදීමේ ගෙතුමෙන් මෙතනට සම්බන්ධ කරන්න. ඊට පස්සේ ආයෙ 9ක් ගොතන්න. නමයක් ගොතලා මේ 3 හිඩසට මේ මුල් පාඩම් ආයෙ දංගල් 3යි. ආයෙමත් එම හිඩසටම දෙපට පිරවිල්ලකින් ආයෙ දංගල් 3යි. දැන් මෙතනදී දැන් මේ දෙපට පිරවිල්ලට ඉස්සරහින් දෙපට පිරවිල්ලක් දාන්න. මේ විදිහට. ඊට පස්සේ ඊළඟ හිඩසට දෙපට පිරවිල්ල. ඒ හිඩස් ඔක්කොටම දෙපට පිරවිල්ල දාගෙන යන්න. මේ විදිහට. ඒ හිඩස් හැම එකකටම දෙපට පිරවිල්ල දාගෙන යන්න. ඊට පස්සේ දැන් මෙතනදී ආය දංගල් දෙකක් ගොතන්න.
මොකද අපි ආයෙම පල්ලෙහාට එන්න එපා අලුත් පෙත්තක් පටන් ගන්න. දැන් මෙතෙන්දී ආයෙමත් මේ දෙපට පිරවිල්ල හිඩසට දැම්මා. ඒ දෙපට පිරවිල්ල මේකත් දෙපට පිරවිල්ල ඒ විදිහට දෙපට පිරවිලි පේලියක් දාගෙන යන්න. එතෙන්දී දෙපට පිරවිලි එක එක හැම වෙලාවෙම වැඩි වෙනවා. අන්තිමට මෙතනින් එළියේදී ආයෙ දෙපට පිරවිල්ලක් දාන්න මෙතෙන්දී එහෙම තමයි වැඩි වෙන්නේ. ඊට පස්සේ මෙතෙන්දී 3ක් ගොතන්න. ආයෙත් මේ හිඩසට දාන්න. ආයෙ 3යි දෙපට පිරවිල්ලයි ආයෙ දංගල් 3යි මෙතනට ඇදීමේ ගෙතීමක් ඊට පස්සේ දංගල් 9යි ඊට පස්සේ මෙතනට ආයෙ දංගල් මේ දෙපට පිරවිල්ල දංගල් 3ක් දාපු එකට දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කරන්න. දැන් ඔයගොල්ලන්ට ගොඩාක් වෙලාවට මං හිතන හැටියට මේ ගොඩක් මේ කියලා දෙනකොට තේරෙන්නේ නැති මොකද මුල් පාඩම් එක්ක සම්බන්ධ වුණේ ඉඳා. දැන් 3යි. මේ ඊට පස්සේ මෙතනදී ආයෙම මෙතන ඉස්සරහට එකක් දාන්න. දෙපට පිරවිල්ල. ආයෙ දැන් දිගටම දෙපට පිරවිලි දාගෙන යන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ට බලන්න මේවා ෂෙයා කරන්න පාඩම් මේ විදියට මේ විදියට මෙතනදී 2යි දෙපට පිරවිලි දාගෙන යන්න. ඔයගලන්ට ඕනේ තරමට මේක ගොතා ගත්ත හැකි. දැන් ඔයගලන්ට ඇති කියලා හිතෙනවනම් එහෙම නතර කරලා ඊළඟ පෙත්තට යන්න පුළුවන්. මම ඒක දැන් දිගට ටිකක් කියලා දෙන්නම් තව. හොඳ දැන් මෙතනදී ආය දංගල් 3යි. දෙපට පිරවිලි ටික ගෙතුවා දංගල් 3ක් ගන්න. 3යි මෙතනට දෙපට පිරවිලි ටික. ආය දංගල් 3යි. මෙතනට දෙපට පිරවිල්ලකි. මෙතනට ආය දංගල් 3යි ඇදීමේ ගෙතුමක්. මෙතනදී ආය දංගල් 9යි. හොඳ ඉවර කරන්න හදන පෙත්ත මෙතනදී. දැන් මේ දංගල් 3 ඉදසට දෙපට පිරවිල්ලයි ඒ ටික ඔයගොල්ලෝ දන්නවනේ. දැන්ට දංගල් 3යි. දැන් ආයෙසරයක් දංගල් 3යි. දැන් දෙපට පිරවිල්ල. දැන් මේ ටික ඔක්කොටම ආයෙසරයක් දාගෙන යන්න දෙපට පිරවිල්ල.
දැන් මෙතනදි මම පෙත්ත ඉවර කරනවා. දැන් අපි කොහොමත් ඊළඟ පෙත්ත පටන් ගන්න අපි පල්ලෙහාට එන්න ඕනේනේ. ඒකින්ද දැන් මෙතනදි ඉවර කරනවා ලස්සන්ට ඒකේ මල් පිටි වගේ දාගෙන යනවා. දැන් අපි ආයෙමත් 6ක් ගොතන්න. 4ක් ගොතමුකෝ. 4ක් ගොතලා මේ දෙපට පිරිවිලි දාපු හැම එකකටම ඇදීමේ ගෙතමක සම්බන්ධ කරන්න. මේ විදියට. ආයෙමත් 4ක්. 4ක් ගෙතුවා ඊළඟ දෙපට පිරවිල්ලට සම්බන්ධ කරන්න. ඇදීමේ ගෙතමක. දෙපට පිරවිලි හැම එකටම දාගෙන යන්න. ඇදීමේ ගෙතමකින් තමයි සම්බන්ධ කරන්නේ. ඒක දෙපට පිරවිල්ල නෙවෙයි. මේ විදියට ඊට පස්සේ ආයෙමත් 4ක්. එකත් මෙතනට එහෙම ඇදීමේ ගෙතමකින් දාන්න. ඊට පස්සේ දැන් 3ක් ගොතා ගන්න. දැන් මම හිතනවා ඔයගොල්ලන්ට තේරෙන්න ඇති මේ ඉතින් ඉස්සරහට ඊළඟ පෙත්ත ගොතාගෙන යන්න අලුතෙන්. දෙපට පිරවිල්ලකින් සම්බන්ධ කරන්න දාන්න 3ක් ගොතලා දැන් ඔන්න මේ පෙත්ත ඉවරයි. දැන් ඔයගොල්ලන්ට ආයෙමත් අර මුල ඉඳලා පාඩම වාගේ ආයෙමත් දොතාගෙන එන්න. හොඳයි මේක ඉවරයි. මේ වීඩියෝ එක දික් වෙන හින්දා මම ටිකක් ගොතාගෙන ආවා. මේන් බලන්නකො මේ පෙත්ත. මේ විදියට ගොතාගෙන ඉවරයි. මේ මෙතන දැන් ඔය ගිහිල්ලා මේ අර අන්තිම පාඩම ඒකේ දැන් ඊළඟට ඔයගලන්ට තියෙන 9ක් ගොතන්න. 3ක් ගොතන්න. එහෙම ආයෙමත් අලුත් පෙත්ත ඊට පස්සේ ආයෙ 6ක් ගොතන්න. ඒ විදිහේ මේ මුල වගේම ආයෙම ගොතාගෙන යන්න. මේ වීඩියෝ එක දික් වෙන හින්දා මම ටිකක් ගොතා ගත්තා. මේ තියෙන්නේ එහෙම ගොතාගත්ත මල් පෙති ටික. හරි ලස්සනයි ඒක. ඔයගලන්ට ඇඳුමක ඉස්සරහට උනත් අල්ල ගන්න පුළුවන්. එහෙමනම් අද දවසට මම නතර වෙනවා. සියලු දෙනාටම සුබ දවසක් වේවා. වීඩියෝ එක නැරඹු සියලු දෙනාටම ස්තුතියි.